ඔන්න තියෙනවා ෆිෂ් ටික්කා පේනවනේ. මෙතන තියෙනවා පොඩි සෝස් එකක් වගේ එකක් නේද? චිලි සෝස් එකක්. ඊට පස්සේ මෙතන මාළු කෑලි තියෙනවා. නිකන් ෆ්‍රයි කරලා වගේ නිකන් අමුතුම විදිහට තියෙන. ඊට පස්සේ දෙහි, මිංචි කොළ, ඊට පස්සේ ලූණු, කැරට් ඒ වගේ දාලා තියෙනවා. මොනවද මේ? ෆිෂ් ටික්කා. මේ අපි කාලා බලමු. ෆිෂ් ටික්කා කොහොමද කියලා බලන්නකෝ ලස්සන. වාව්, ප්ලේන් එක යනවා කියන්න තියෙන්නේ. ඉතින් මේක මං හිතන්නේ අයියා අපි කඩලාද කොහෙද ගන්න වෙන්නේ? කඩලාද මේක කන්නේ? කඩලා වෙන්නද කන්නේ නේ? කෑල්ලක් කඩලා? ඔව්. මෙහෙමද? ඒක කන ප්ලේට් එක දාන්න. එහෙමද? මේකට දාමු. ඔව්. ආ. ඒකල මේකේ ඔබල වෙන්නද කන්න ඇත්තේ නේ? ඔව්. ආ ඔන්න කැඩුවා. ඊට පස්සේ බලමු. හ්ම්. ඒක මරු ඈ. ඇත්තටම මරු. ගතියක් තියෙනවනේ. ඔයා නම් කාලා දෙන මේ හොඳට. ඔයා බලන්නකෝ අදහස නිකන්. ඔයාගේ අත්දැකීම මේ කොහොමද ඒක? මොකද කියන්නේ අවුලක් නැද්ද? ෂේප්ද? ෂේප් ෂේප්. මම ඇතුලේ. හ්ම්? ෂේප්. ඈ? තව තියෙනවද? හරියට භාගෙ භාගෙ තියෙන දෙක දෙක තියෙන. මට එපා වැඩි. එහෙනම් අපි කමු. ෆිෂ් ටික්කා. ඔන්න තියෙන බඩු.